අදත්වා මේකට වෙලාන්නේ SL Tech School channel එකත් එක්ක. ඉතින් කලින් වීඩියෝ එකේදී අපි ලීයෙන් කොහොමද දොරක් සකස් කරගන්නේ කියන එක කතා කරා. ඉතින් ඒ වීඩියෝ එකේදී අපි වඩු මැෂින් එක වෙනුවට අපිම සකස් කරපු මැෂින් එකක් පාවිච්චි කරනවා. ඔයාලට වීඩියෝ එකේ පෙන්වනවා. ඉතින් ඒ වීඩියෝ එක අපි ඉස්සරහට ගේන්නම් කියලා කීවා. වඩු මැෂින් එක වගේ මැෂින් එක සකස් කරගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් ඒ වීඩියෝ එක තමයි අද අපි මේ විදිහට ඔයාලට ගෙනාවේ. ඉතින් මේ වගේ ඔයාලට වැදගත් වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඉතින් ඒ වීඩියෝත් ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම අපි ඉස්සරහටත් ගෙන මේ වගේ වීඩියෝ බලන්න. channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් වගේම තමයි තාමත් අපේ SL Tech School FB page එකේ එකතු වෙලා නැත්නම් ඒක එක්කත් එකතු වෙන්න කියලා මතක් කරනවා. ඉතින් නම් වැඩි වෙලාවක් කතා නොකර දැන් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මේකෙදි මෙන්න මේ විදිහේ මැෂින් එකක් තමයි අපි සකස් කරන්නේ. එතකොට අපි මේක කොහොමද සකස් කරගන්නේ කියන එක ගැන මුලින් ඉඳන් සරලව පැහැදිලි කරගන්නවා. ඉතින් ඒක නිසා දිගටම වීඩියෝ එක අවසාන වෙනකම් එකතු වෙලා ඉන්න. නැත්නම් මේකේ කොටස් කරනකොට පැහැදිලි නැති වෙයි කියලා හිතෙයි. නමුත් මේක අවසානට යනකොට පැහැදිලි වෙනවා ඔයාට. ඉතින් ඒක නිසා අවසාන වෙනකම් බලන්න කියලා මුලින්ම මතක් කරනවා. ඉතින් එතකොට මේ විදිහට අපිට මේ වඩු මැෂින් එක සකස් කරගන්න පුළුවන්. එතකොට මෙන්න මේ ආකාරයකත් තමයි සකස් කරන්නේ. දැන්ට ඔයා ඔළුවේ තියාගන්න මෙන්න මේ විදිහ එකක් අපි සකස් කරන්නේ. මොකද මේකේ කොටස් එකින් එක අපි කෑලි ලී එහෙම සකස් කරනකොට නැත්තම් පැහැදිලි නැති වෙයි. ඉතින් එතකොට අපිට මේකට අවශ්‍ය වෙනවා මෙන්න මේ විදිහේ රීප් කෑලි දෙකක් අපිට අවශ්‍ය වෙනවා. එතකොට එක රීප්යක් ඔයාලට පේනවා ඇති මේ මේස් එකට ගහලා තියෙනවා. එතකොට ඒ වගේම තවත් රීප් කෑල්ලක් මෙන්න මේ විදිහට අපි සම්බන්ධ කරගන්නවා. එතකොට මේ රීප් කොටස් දෙක ප්‍රමාණය බලලා කපලා අපිට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි පරණ මේසයක් මම අරගෙන තියෙනවා. ඔයාට එතකොට ඒ විදිහේ මේසයක් සකස් කරගන්න පුළුවන් ඒ ආකාරයෙන්. මේකෙදි මේ විදිහට ඇනවලින් තමාම මේක සම්බන්ධ කරන්න. ඉතින් මේක මේ කකුල් එක්ක මේසේ කකුල් එක්ක ඇතුළට පොඩි කට්ටයක් කපලා බස්සලා මේ රීපේ දාන්න පුළුවන් නම් වඩාත් හොඳයි. ඉතින් මේ විදිහට ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට විදලා එන කිහිපකින් සම්බන්ධ කරාම මේක හොඳින් හිර වෙනවා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට අපේ ග්‍රයින්ඩරේ දාන්න බ්‍රැකට් එකක් සකස් කරගන්නත් ඕනේ. ඉතින් ඒක සකස් කරගන්න විදිහ කතා කරලා අපි ආපහු අර මේසේ ගැන කතා කරන්නෙමු. එතකොට මෙන්න මේ ආකාරයේ රවුමක් අපි සකස් කරගන්න ඕනේ. ඒ වගේම බොක්ස් බාර් වලින් ඉතුරු කොටස් ටික අපි සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් ඔයාලට දැන් පෙන්නන්නම් මේ රවුම කොටස නමා ගන්න කොහොමද කියන එක. ඉතින් මෙන්න මේ විදිහට රවුම කොටස අපිට නමා ගන්න පුළුවන් මේ පට්ටම් කෑල්ලක් අරගෙන ඒ කරලා බොක්ස් බාර් දෙක එක්ක පාස ගන්න තියෙන්නේ. එතකොට අපි මේකේ නම් මේ ග්‍රයින්ඩරේ ප්‍රමාණය බලලා අපි මේ විදිහට ගෙදරදීම මේක නවාගෙන සකස් කරගන්නවා. ඉතින් ඔයාලට වීඩියෝ එකේ පෙන්නපු පට්ටම මීටත් වැඩිය පළලින් අඩුයි. එතකොට ඒක නමා ගන්න එක මේකටත් වැඩිය පහසුයි. ඉතින් මේක නමලා පෙන්නන්නම්. එතකොට ඔයාලට අවබෝධයක් එයි. අරක ඊටත් වැඩිය පහසු පට්ටමක් අපි අරගෙන නමලා තියෙන්නේ. ඉතින් මේකට මේ විදිහේ පට්ටමක්ම අරගෙන නවන්න බැරි නම් අපිට මේ හැඩයට ඒ කියන්නේ මේ බ්‍රැකට් එකේ විදිහට ලීයෙන් හරි සකස් කරගන්න පුළුවන් නම් මේ ග්‍රයින්ඩරේ තියෙන විදිහට දාගන්න අපිට ඒකත් ප්‍රශ්නයක් නැහැ. මේකෙදී අපි මේ කරන විදිහ පැහැදිලි ගන්න. එතකොට ඔයාලට දැන් පේනවා ග්‍රයින්ඩරේ වටා වැටෙන විදිහට ඒක අපි නමා ගත්තා. ඉතින් මේකට පාස්සලා තියෙන්නේ ඒ වගේම එකක්. ඉතින් එතකොට ඒ විදිහට අපි පාස්සගෙන අපිට සකස් කරගන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එකේ ඉස්සරහට යනකොට ඔයාලට පැහැදිලි වෙනවා මේක හෝ අපි මේක වෙනුවට විකල්පයක් පාවිච්චි කරනවා නම් ඒක කොහොමද පාවිච්චි කරන්නේ කියන්නේ. මේ විදිහම නැතුව ඔයාගේ ග්‍රයින්ඩරේට ගැලපෙන විදිහට වෙනස් සීරියල් සකස් කරන්නේ. ඉතින් මේ දේවල් ගැන අනිවාර්යෙන් අවබෝධයක් ඉස්සරහට යනකොට ඔයාලට ලැබෙනවා. ඊට පස්සේ බ්‍රැකට් එක අපිට දෙන්න තියාගෙන ඉවරලා. ඒ කියන්නේ මේ අපේ බොක්ස් බාර් දෙකක් දෙපැත්තෙන් තියලා අපි බ්‍රැකට් එක තියාගෙන මෙන්න මේ විදිහට පාස් ගන්න ඕනේ. එතකොට ඒක පාස් ගන්න එක ඔයාට ගෙදරදි කරන්න වෙල්ඩින් මැෂින් එකක් නැත්නම් ඔයාට ඒක වෙල්ඩින් කරන තැනකට ගිහිල්ලත් සකස් කරගන්න පුළුවන් මේ විදිහට සකස් කරනවා නම්. එතකොට බොක්ස් බාර් දෙකක් අමතරව අපි මේ ඉහළ කෙළවරින් මේ විදිහට තව ඒකෙම බොක්ස් බාර් දෙකක් අපි ඒකටම පාස ගන්නවා. එතකොට ඒක ඉස්සරහට අවශ්‍ය වෙන එකත් ඔයාට ඉදිරියේදී පැහැදිලි වෙයි. ඉතින් ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට තව් දෙකක් විද ගන්න ඕනේ. ඉතින් මේ තව් දෙක විදිනකොට මුලින් පොඩි කටුවක් දාලා විදලා ඉවරලා පස්සේ ටිකෙන් ටික ලොකු කටුවකට යන්න ඕනේ. ඉතින් ඒ විදිහට තව් දෙක අපි ඉහළින් විදගෙන තියෙනවා. ඒ වගේම මේක පහලින් ඔයාලට පේනවා ඉතින් මෙෂර්මන්ට් එකකට විදිනවා. ඉතින් මේ විදින්නේ මොකක්ද කියන එක ගැන පැහැදිලි අවබෝධයක් නැතුව ඇති දැන්. ඉතින් මේ විදින දෙකෙන් තමයි අපි මේ බ්‍රැකට් එක අපි ඇනවලින් අර අපි රීප්පෙන් ඔයාලට මතක ඇති අපි රීප් දෙකක් ගැහුවා. ඒ රීප් දෙක එක්ක සම්බන්ධ කරගන්නේ මෙන්න මේ
විදින තව්වලට ඇන දාලා. එතකොට මේසේ එක්ක අපි මේ බ්‍රැකට් එක සම්බන්ධ කරන්න තමා මේ විදියට තව් දෙකක් විදින්නේ. ඉතින් වාට දැම් පැහැදිලි ඇති මෙන්න මේ ආකාරයට තමා ඒ මේසෙ තියෙන රීප්පේවලට ගැලපෙන විදියට තව් විදලා ඉවර වෙලා අපි මේසෙ තියෙන මෙන්න මේ රීප් අපි ගහගත්ත මේ බ්‍රැකට් සම්බන්ධ කරන්න ගහගත්ත රීප්ප මේ විදියට ග්‍රිල් එකෙන් විදලා අපිට ඒක සම්බන්ධ කරන්න පුළුවන්. ඔයාලට දැන් පැහැදිලි අවබෝධයක් එනවා ඇති මෙන්න මේ විදියට ඒ තව් එක්ක අපිට මේ රීප්ප මගින් අපිට මේ බ්‍රැකට් එක මේස එක්ක සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් ඒක කරන්න තමයි අපි අර විදියට සකස් කරේ. හැබැයි ඔයාලට මෙතනදී පේනවා ඇති එක තව්වක් නෙමෙයි මේ රීප් වල දිගට තීරුවක් වගේ කපලා තියෙනවා. ඉතින් මේකට හේතුවත් ඉස්සරහට පැහැදිලි කරන්නම්. මොකද මේක අපිට ඇඩ්ජස්ට් කරගන්න ඒ විදියට කරන්නේ. ඉතින් ඒකෙදී අපි කරේ මෙන්න මේ විදියට ග්‍රිල් එකෙන් විදලා ඉවර වෙලා අපි ජිග්සෝ මැෂින් එක දාලා ඉවර වෙලා මෙන්න මේ විදියට අපි ඒ තීරුවක් විදියට කපා ගත්තා. මේකෙදී මේ ජිග්සෝ මැෂින් එකම අවශ්‍ය නැහැ. ඔයාට පුළුවන් ග්‍රිල් එකෙන්ම තව කීපයක් ගහලත් මේ ආකාරයට සකස් කරගන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. ග්‍රිල් එකෙන් කරන්නත් පුළුවන්. මේකෙදී අපි පහසුව සඳහා ජිග්සෝ මැෂින් එක පාවිච්චි කරලා මේ ආකාරයෙන් දිගාතට අපි තීරුවක් කපාගෙන වෙන් කරගන්නවා. ඉතින් ඒක අපිට එජස් කරන්න මේක වැදගත් වෙනවා. ඒක ඔයාට ඉස්සරහදී තවත් හොඳට පැහැදිලි වෙනවා. ඉතින් ඒ වගේම අපි මේසේ උඩ පැත්තෙන් අපි මෙන්න මේ ආකාරයෙන් කපා ගන්න ඕනේ අපේ ග්‍රයින්ඩරේ ඉහළට ගන්න පුළුවන් විදිහට. එතකොට ඒකත් අර විදිහටම අපිට මුලින් ග්‍රිල් එකෙන් විදලා ඉවර වෙලා ජිප්සම් මැෂින් එක පාවිච්චි කරලා ඉවර වෙලා අපිට මේ හැඩයට කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ආකාරයෙන් ග්‍රයින්ඩරේ ඔළුව බහින විදිහට. ඒ කියන්නේ අපි යටින් මේක ගන්නෙ. ඉතින් මේ ප්‍රමාණය බලලා අපි ඇඳගෙන ඉවර වෙලා මුලින් දාලා අවබෝධයක් අරගෙන මේ ප්‍රමාණයෙන් එන්නේ කියලා බ්‍රැකට් එකත් එක්ක එනකොට මෙතනින් එන්නේ කියලා බලලා අපිට දලව මැනලා අපි අරගෙන අපි මුලින් කපාගෙන ඒකට ගැලපෙන විදිහට බල අපිට මෙන්න මේ ආකාරයෙන් කපා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති ඒ ග්‍රයින්ඩරේ ඔළුව කොටස උඩට එන විදිහට තලෙත් එක්ක අපි ඒ කොටස කපා ගන්නෙ. ඉතින් ඒ ටික කපාගත්තාන් පස්සේ අපිට මේ වඩු මේසේ කොටස සම්පූර්ණයෙන්ම සකස් කරලා ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක තින්තාලේප කරගන්නවා නම් ඒ ටික කරගන්න. ඉතින් මේක අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. ඕගොල්ලොන්ට කරන්න ඕන දෙයක් නෙමෙයි. මම මේකේ තින්තාලේප කරගත්තට ඉතින් ඒ විදිහට අපිට සකස් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ මැෂින් එකක් පාවිච්චි කරලා තමයි අපි අර කලින් දොර සකස් කරේ. වඩු මැෂින් එකක් නැති නිසා වඩු මැෂින් එක වෙනුවට මේ මැෂින් එක පාවිච්චි කරලා තමයි අපි ඒ දොරේ සියලු වැඩ කරේ. ඉතින් ඒ වගේ පොඩි වැඩ ඔයාටත් ගෙදරදී කරගන්න පුළුවන් මේ වගේ එකක් සකස් කරගත්තාම. ඉතින් මේ වගේ වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඔයාටම තනියම කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ බලන්න කියලා මතක් කරනවා. ඔයාම කොහොමද ඇලුමිනියම් වැඩ කරන්නේ, ඒ වගේම ලී වැඩ, ඒ වගේම වැහි පීලි, සිවිලින් මේ වගේ ගෙදර ඔයාටම කරන්න පුළුවන් වීඩියෝ ගොඩක් අපේ channel එකට ගියොත් ඔයාට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට තින්ට ගාලා ඉවර වෙලා මෙන්න මේ ආකාරයෙන් සකස් කරගත්ත මේසෙ තමයි ඔයාලට දැන් පෙන්වන්නේ. ඉතින් මේ ටික කරගත්තාන් පස්සේ ඔයාලට ඉදිරියේදී පැහැදිලි වෙයි ඉතිරි කොටස් ටිකේදී මේක සම්බන්ධ කරන විදිහත් එක්ක මේකෙන් වැඩ කරන විදිහ. එතකොට මේකෙන් අපිට කරන්න පුළුවන් දේවල් මේ දේවල් ඔක්කොම ඔයාලට පැහැදිලි වෙයි. මේ බ්‍රැකට් එක එක්ක තමයි අපි ග්‍රයින්ඩර් සම්බන්ධ කරන්නේ. ඉතින් මේක අපිට යකඩෙන් මේ ආකාරයෙන්ම සකස් කරන්න ඕනේ නැහැ. ඔයාගේ ග්‍රයින්ඩරේට ගැලපෙන විදිහට ඔයාට වෙනස් ආකාරයෙන් සම්බන්ධ කරන්න පුළුවන්. ඒ වගේම මේකෙන් විතරක් නෙමෙයි ඔයාට ලීයෙනුත් මේ හැඩයට බ්‍රැකට් එකක් සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ මේ හැඩේම නැතත් ග්‍රයින්ඩරේ ඉර වෙන විදිහට ඔයාට ලීයෙන් හරි මේක සකස් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු ග්‍රයින්ඩර් එක සම්බන්ධ කරන්නේ කොහොමද මේක කියන එක. ඉතින් මෙතන ඔයාලට පේන ඇති බොක්ස් බාර් එකක් පාස් වෙලා තියෙනවා තවත්. ඒ වගේම ඒකට හේතුව අපි ග්‍රයින්ඩරේට ඇඳ දෙකක් දාගන්න ඕනේ. ඒක ඉස්සරහට පැහැදිලි වෙනවා. මෙතන තව තුනක්ම අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. එක තවකුත් ඇති වෙයි. ඒකත් ඔයාට ඉස්සරහදී ඒ කොටසේදී පැහැදිලි වෙනවා මොකටද මේවා අපි මේ විදිහට සකස් කරේ කියන එක. ඉතින් ඊට පස්සේ මේ විදිහට ග්‍රයින්ඩරේ අපි මේ අපේ රවුමට බහින විදිහට සකස් කරගෙන ඉවර වෙලා අපිට මෙන්න මේ කොටස වලට පේනවාදී ග්‍රයින්ඩරේත් ඇණයක් දාන්න එකක් තියෙනවා. එතකොට ඒ කොටසට මෙන්න මේ විදිහට මේ අපි උඩින් පාසගත්ත බොක්ස් බාර් එක විදගෙන එතෙන්ට ඇණයක් වැටෙන විදිහට සකස් කරගන්න ඕනේ. ඉතින් ඒකට තමයි මෙතන විදලා තියෙන්නේ බොක්ස් බාර් එකක් අපි අර බොක්ස් බාර් එක උඩින් පාස්සලා ඉවර වෙලා ඒ විදිහ ඇණයක් දාන්න තව්වක් විදලා තියෙන්නේ අපි ඒක තමයි. ඉතින් එතකොට අපි මේකෙදි නම් 13 ඇණයක් තමයි මේකට සම්බන්ධ කරන්නේ. වාගේ ග්‍රයින්ඩරේට ගැලපෙන විදිහට ඒ තව් දෙකට ගැලපෙන ඇණයක් ඔයාට සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් ඒ ඇණ දෙකෙන් සම්බන්ධ කරාම පස්සේ මේක ඉතා ශක්තිමත්ව සම්බන්ධ වෙනවා. එතකොට යටින් අර වලල්ලත් එක්ක සම්බන්ධ වෙලා තියෙන නිසා මේතනින් ඇණ දෙකනුත් සම්බන්ධ වෙලා තියෙන නිසා මේක හොඳට හිරට සම්බන්ධ වෙනවා. එතකොට මේක අපි අර ලීයෙන් වැඩ කරනකොට එහෙම හෙලවෙන්නේ නැහැ. මේක හොඳට
මේ බ්‍රැකට් එක එක්ක සම්බන්ධ වෙලා බ්‍රැකට් එක මගින් අපේ වඩු මේසෙත් එක්ක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති හොඳින් මේ බ්‍රැකට් එක එක්ක හිර වෙනවා. ඊට පස්සේ මේ ග්‍රයින්ඩරේට මෙන්න මේ විදිහේ ලී කපන තලයක් දාගන්න ඕනේ. මේකෙදි 4 තලයට වැඩිය 4.5 තලයේ විශාලත්වයෙන් වැඩි. ඉතින් ඒක පාවිච්චි කරනකොට අපිට තව ටිකක් වැඩි ප්‍රමාණයක් කපා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එතකොට 4 තලයේ වොෂර් එක අපි 4.5 තලයට දාගෙන ඉවර වෙලා අපි 4.5 තලයේම මේකට පාවිච්චි කරනවා. ඉතින් 4.5 ග්‍රයින්ඩ් එකේ නම් ප්‍රශ්නයක් නැහැ. 4.5 තලයේම දාගන්න පුළුවන්. 4 මැෂින් එක පාවිච්චි කරනවා නම් ඔයාලට 4.5 තලයේ දාගද්දී ඒකට එන වොෂර් එකට අමතරව මේ 4 තලයකට එන වොෂර් එකක් ඒක එක්ක සම්බන්ධ කරලා ඔයාලට සම්බන්ධ කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් බලමු අපි මේ කොහොමද මේ බ්‍රැකට් එක මේ වඩු මැෂින් එක එක්ක සම්බන්ධ කරන්නේ සහ ඒකේ ඉදිරි වැඩ කටයුතු කොහොමද කරන්නේ කියන එක. ඉතින් මේකෙදි මෙන්න මේ විදිහේ 10 එන 4කින් තමයි මේ බ්‍රැකට් එක අපේ වඩු මේසෙ එක්ක සම්බන්ධ වෙන්නේ. එතකොට මෙන්න මේ තව 4ට අර එන 4 වැටෙන විදිහට දාගන්න ඕනේ. ඒ කරලා අපි එන හිර කරලා සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් අර විදිහට මේසෙ ඇතුල් පැත්තෙන් අරගෙන අපිට මේ විදිහට ඇන දෙක අර රීප් දෙකේ අපි කපාගත්ත කොටසට ඒ කියන්නේ අපි විදලා සකස් කරගත්ත තව් දෙකට වැටෙන විදිහට මේ ආකාරයෙන් මේ ඇන දෙක දාගන්න ඕනේ. ඒ වගේ මේ යට ඇන දෙකත් ඒ විදිහටම දාගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපිට මේ ඇන වොෂර් දාලා හිර කරලා මේක එක්ක සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් අපි අර කලින් කීවා මේක එජස් කරන්න අපි මේ විදිහට තීරුවක් විදිහට කපා ගත්තේ. ඔයාලට දැන් පේනවා ඇති මේ තීරුවක් විදිහට මේ රීප් එක කපා ගත්තගෙන් අපිට ඉහළ පහළ මේක ගෙනියන්න පුළුවන්. ඉතින් එතකොට අපිට අවශ්‍ය ප්‍රමාණයට මේ තලයේ එජස් කරගන්න පුළුවන්. ඔයාලට මතක ඇති අපි අර දොරේ පුළුක් කරනකොට මේක ගොඩක් පාත් කරලා තිබ්බේ මේ තලයේ. ඉතින් ඒ අවස්ථාවේදී ගොඩක් පාත් කරන්න පුළුවන්. ඒ වගේම අපිට ලෑලි කපා ගන්නවා නම් අපිට මේ විදිහට උඩරිම උස්සා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එතකොට අපිට අවශ්‍ය ප්‍රමාණයට එජස් කරගන්න පුළුවන් මේක. ඉතින් ඒ විදිහට එජස් කරගෙන ඉවර වෙලා අපිට මේ ග්‍රයින්ඩර් ඔන් කරාම අපිට මේකෙන් ලී කපා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකෙදි මේ විදිහට මේ මුළු මට්ටමට කෙලින් මේ තලය හදාගන්න පුළුවන්. එතකොට බ්‍රැකට් එක අපි බලලා ඉවර වෙලා ඒක ගැලපෙන විදිහට එහාට මෙහාට එජස් කරගෙන අපිට ඒක මුළු මට්ටම එක්ක කෙලින් සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ කියන්නේ රීප් අතර අපිට බ්‍රැකට් එක සම්බන්ධ කරනකොට එහෙම වෙනසක් තිබ්බොත් මුළු මට්ටමෙන් බලලා සකස් කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට සකස් කරලා ලෑලි අපිට මේ මැෂින් එක පාවිච්චි කරලා මෙන්න මේ ආකාරයෙන් අපිට කපා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකෙදී අපිට මැෂින් එකකින් කරන්න පුළුවන් වැඩ ගොඩක් කරන්න පුළුවන්. මේකෙදී තලයේ ප්‍රමාණය විතරයි පොඩි වෙනස්කමක් එන්නේ. අනිත් වැඩ අපිට මේ මැෂින් එකෙන් ගොඩක් කරගන්න පුළුවන්. වඩු මැෂින් එකේ තලයේ මීට වැඩි ටිකක් ලොකුයි. ඉතින් ඊට පස්සේ ඒ ටික සකස් කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ විදිහට මේ තලයට පිටිපස්සෙන් ගාඩ් එකක් හිටන විදිහට ගාඩ් එකක් සකස් කරගන්න පුළුවන්. ඒකත් අර විදිහටම ඔයාලට පේනවා ඇති තීරුවක් විදිහට මේක කපලා තියෙන්නේ. දෙපැත්තෙන් ඇන දෙකක් දාලා ඒක එජස් කරගන්න. ඒකත් ඉස්සරහට පැහැදිලි වෙයි ඒක එජස් කරගන්න විදිහ. එතකොට මේක මේ විදිහට ගාඩ් එක විදිහට තලයේ පිටිපස්සෙන් තියලා අපිට ග්‍රිල් එක පාවිච්චි කරලා ඒ තව් දෙකක් විදගෙන එතෙන්ට ගැලපෙන විදිහට අපිට ඇන වලින් මේ මේස එක්ක සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ ගාඩ් එක අවශ්‍ය වෙන අවස්ථාව ඔයාලට මතක ඇති. කලින් අපි දොරේ පුළුක් කරිනකොට අපිට මේ ලෑල්ලට හේතු කරලා එක ගානකට හැම ලෑල්ලෙම එකම ප්‍රමාණයකට කපා ගන්න අපිට ඒ ගාඩ් එක අවශ්‍ය වුණා. ඉතින් ඒක වීඩියෝ එක ඉස්සරහදීත් ඔයාලට පැහැදිලි වෙයි මොනවද පාවිච්චි කරන්න කියන එක. ඉතින් එතකොට මෙන්න මේ විදිහට ඇන දෙකක් මගින් අපි ඒකත් මේ මේස එක්ක සම්බන්ධ කරනවා. එතකොට අපිට මේක මේ තලයේ කිට්ටුවටම ගන්න පුළුවන්. ඒ වගේම අපිට තලෙන් ගොඩක් පිටිපස්සට ගන්න පුළුවන්. ඒ විදිහට අපිට අවශ්‍ය ප්‍රමාණයට මේක එජස් කරගන්න පුළුවන්. අපිට ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය ප්‍රමාණයට මේක සකස් කරගන්නවා. අපි කරන වැඩිත් එක්ක අපිට ගැලපෙන අවශ්‍ය ප්‍රමාණයට. ඉතින් මේ ප්‍රමාණයට බලලා ඉවරලා අපිට මේ යන දෙකෙන් හිර කරගත්තාම ඒක එහෙම යන්නේ නැති විදිහට තද කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේව එක ගානකට හැම ලෑල්ලම අපිට අවශ්‍ය විදිහට කපා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට කපා ගන්නවටත් වැඩිය අපිට ගොඩක්ම මේක අවශ්‍ය වුණේ ඔයාලට මතක ඇති අර පුළුක් කරින අවස්ථාවේදී දොරේ මැද්දේ ලෑලි හැම එකේම එකම ගානකට සකස් කරගන්න මේක ගොඩක්ම අවශ්‍ය වුණේ. එතකොට හැම ලෑල්ලෙම එකම ප්‍රමාණයකට අපිට ඒක සකස් කරගන්න පුළුවන්. ඉතින් පේනවා ඇති මේක ලෑල්ල ඝනකම අඟලක ලෑල්ලක් අඟල් 1.4කට වැඩි ප්‍රමාණයක් වගේ අපිට මේකෙන් කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් පෙන්නන්නේ අර කලින් වීඩියෝ එකේ අපි මෙන්න මේ විදිහට ලෑලි වල පුළුක් අරින කොටස කරපු විදිහ.
ඉතින් මේකේ ඔයාලට පෙන්වන්නේ අපි අර කලින් වීඩියෝ එකේ දොරේ වීඩියෝ එකේ එකම ගානකට හැම ලෑල්ලෙන් මේ විදිහට මේ ගාඩ් එකට හේතු කරගෙන එකම ප්‍රමාණයකට මේ පුළු අරින කොටස සකස් කරගත්ත විදිහ. ඉතින් ඒකට තමයි මේ ගාඩ් එක ගොඩක් වැදගත් වෙන්නේ. එතකොට අපිට හැම එකේම එකම ප්‍රමාණයට මේ විදිහට ලෑලිවල සකස් කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට අපිට මේකෙන් ඔඩෝමේෂන් එකකින් කරන වැඩ ගොඩක් සකස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට ගෙදර ගොඩක් වඩු වැඩ සඳහා මේ වගේ ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වගේම අපි ඉස්සරහටත් වීඩියෝ ගොඩක් ගෙන ඔයාලටම තනියම කරන්න පුළුවන් වීඩියෝ ගොඩක්. ඒ වගේම අපේ channel එකේ තියෙනවා ඇලුමිනියම් වැඩ, ඒ වගේම ඔයාලටම තනියම කරන්න පුළුවන් වඩු වැඩ, ඒ වගේ වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඉතින් ඒ වීඩියෝ බලන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙන්න. අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.